තාක්ෂණය ගැන හොයන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා එඩුවෙසල් ටීචර් ඉතින් කියන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බිට්කොයින්, ඩෝග් කොයින්, ඒ වගේම ඉතේරියම් මෙන්න මේ වගේ කියන කොයින් වර්ග ගොඩාක් හම්බ කරන්න. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොයින් වර්ග ගොඩාක් උපයා ගන්න පුළුවන් සුපිරි සයිට් එකක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම පල්ලෙහා ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ ඩෑෂ්බෝඩ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ නම තමයි Percept Spin කියන වෙබ්සයිට් එකේ තමයි අපි අද මෙන්න මේ තියෙන Bitcoin Cash, Ethereum, Litecoin කියන මෙන්න මේ coin වර්ග හතර උපයා ගන්න හදන්නේ මෙන්න මේ Percept Spin කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම රැඳිලා ඉන්න. වීඩියෝ එක ස්කිප් කරොත් ඔයාලට බලා ගන්න බැරි වෙයි කොහොමද මේකේ වැඩ කරන්නේ, දේවල් ටික බලා ගන්න බැරි වෙයි. මම ඔයාලට live withdraw එකකුත් දාලා පෙන්නනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ මේකට කිසිම ඩිපොසිට් එකක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් අපිට බිට්කොයින් උපයන්න පුළුවන් විනාඩි 30න් 30ට. ඒ වගේම තමයි බිට්කොයින් කෑෂ්, එතේරියම්, ලයිට්කොයින් අපිට විනාඩි 5න් 5ට උපයන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා මෙන්න මේ විදිහේ ෆෝම් එකක් එනවා. ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා රෙජිස්ටර් කියලා. මෙන්න මේ රෙජිස්ටර් කියන එකේ යූසර් නේම් එකක් දෙන්න ඕනේ. යූසර් නේම් එකට ඔයාලගේ නම ටයිප් කරලා අකට ඉලක්කම් දෙකකුත් දාන්න. මෙන්න දැන් පාස්වර්ඩ් කියන දැන් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. සිම්පල්, කැපිටල්, ඒ වගේම ඉලක්කම් අඩංගු ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙතනත් රිපීට් කියන තැනත් ඔයාගේ පාස්වර්ඩ් එක නැවත ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඊමේල් කියන තැන වගේ වැඩ කරන ඊමේල් එකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන I am not a robot කියන තැන ටික් එක දාලා වෙරිෆයි කරගෙන මෙතන sign කියන බටන් එක ක්ලික් කරන්න. sign කියන බටන් එක ක්ලික් කරාට පස්සේ සමහර විට ඔයාගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් ඊමේල් එකක් එවි. එහෙම වුණොත් ඔයා පොඩ්ඩක් ගිහිල්ලා බලන්න ඊමේල් එකට වෙරිෆිකේෂන් ඊමේල් එකක් ආවද කියලා. අවිල්ල තිබ්බොත් ඒක ඕපන් කරලා එතන ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් රෙජිස්ටර් වුණා කියලා උඩින් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඊට පස්සේ ඊමේල් එක ඇවිල්ලා තිබ්බොත් ඒ ඊමේල් එකේ තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එක ක්ලික් කරලත් ඔයාලට මෙතනට එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙන උඩින් තියෙන login කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඩිස්ප්ලේ වෙනවා. එතකොට ඔයාගේ මෙතන ඊමේල් කියලා තියෙනවා. මෙතන ඊමේල් එකට ඔයාලා ඉස්සෙල්ලා ලබා දුන්න ඊමේල් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් එක ලබා දෙන්න ඕනේ. මෙතන I am not a robot කියන ටික් එක දාගෙන ඒක වෙරිෆයි කරගන්න ඕනේ. වෙරිෆයි වුණාට පස්සේ මෙන්න මෙතන login කියන තැන ක්ලික් කරන්න. ලෝඩ් වුණාට පස්සේ ඔයාලගේ මුලින්ම ඩෑෂ්බෝඩ් එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ඉතින් අපිට මෙන්න මේ වම් පැත්තේ අයිනෙම්ම තියෙනවා බැලන්ස් එක. එතකොට බිට්කොයින් බැලන්ස් මගේ මේ ගාන තියෙනවා. එතකොට බිට්කොයින් කෑෂ් මෙච්චරක් තියෙනවා. එතකොට එතේරියම් මේ ගාන තියෙනවා. ලයිට්කොයින් මෙන්න මේ ගාන තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් තියෙනවා withdraw කියලා බටන් එකක්. මෙතන පොඩි arrow mark එකක් තියෙනවා. ඒ arrow mark එක ක්ලික් කරලා පස්සේ අපිට withdraw කරන්න ඕනේ coin වර්ගෙ මෙතනින් තෝරලා withdraw දෙන්න පුළුවන්. අපි withdraw ගැන තව පොඩ්ඩකින් කතා කරමු. ඊට පස්සේ මෙන්න මෙතන යටින් තියෙන Percept කියලා. ඉතින් මෙන්න Percept කියන යටින් තියෙනවා Bitcoin Cash, Ethereum, Litecoin. ඉතින් අපි උපයන්නේ මෙන්න මේ කියන coin වර්ග හතර. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම Bitcoin කොහොමද ගන්න කියලා. මෙන්න මෙතන තියෙනවා Percept යටතේ Bitcoin කියලා. ඉතින් මෙන්න මේ Bitcoin කියන බටන් එක ක්ලික් කරලා ඊට පස්සේ ටික වෙලාවක් ලෝඩ් වෙනවා. මෙතන තියෙනවා Bitcoin Percept receive 10 satoshi every 30 minutes. ඒ කියන්නේ විනාඩි 30කට අපට Bitcoin satoshi 10ක් ගන්න පුළුවන්. දැන්ට දවස් 2-3කට කලින් නම් විනාඩි 30කට Bitcoin අපට 20ක් දුන්නා. ඉතින් දැන් 10යි දෙන්නේ. ඉතින් කරන්න තියෙන පොඩි දෙයයි මෙන්න මෙතන I am not a robot ටික් එක දාගන්න. ටික් එක දාගෙන ඉන්න කැප්චර් එක පුරව ගන්න. ඊට පස්සේ verify දීලා මෙන්න මෙතන next කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහ අපිට බලා ගන්න පුළුවන් window එකක්. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ select the image that does not belong in the row. ඒ කියන්නේ මෙන්න මෙතන වැටෙන මෙතන ඒ කියන්නේ මෙන්න මෙතන capture එකක් වැටෙනවා. මෙන්න මේ capture එකෙන් අසමාන රූපය තමයි මෙන්න මේකෙන් තෝරන්න තියෙන්නේ. අසමාන රූපය තෝරලා verify වුණාට පස්සේ මෙන්න මෙතන claim කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. මොන වගේද අසමාන රූපය තමයි මෙන්න මෙතන මේ ක්ලික් කරනවා. ඊට පස්සේ ටික වෙලාවක් ලෝඩ් වෙනවා ආයේ. ඊට පස්සේ මෙන්න
වෙරිෆයි වුණා කියලා වැටෙන විදිහට මෙන්න මෙතන ක්ලේම් කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලේම් වෙන්න ටික වෙලාවක් යනවා. ඔයාගේ සිග්නල් හොඳට තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ, ඉක්මනට ක්ලේම් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහ අපිට ආයි මුල ඩෑෂ්බෝඩ් එකට එනවා අපේ ක්ලේම් එක සම්පූර්ණ වුණා කියලා. සතෝෂි 10ක් අපිට ඇඩ් වෙලා තියෙනවා මෙන්න මෙතන බිට්කොයින් වලට. එතකොට අපි බලමු බිට්කොයින් කෑෂ් ගන්න කොහොමද කියලා. මෙන්න මෙතන බිට්කොයින් කෑෂ් කියන තැන ක්ලික් කරාට පස්සේ අර විදිහම තමයි එන්නේ. I am not a robot ටික එක දාලා එන කැප්චර් එක පුරවගෙන next කියන බටන් එක ක්ලික් කරලා අර විදිහේ කැප්චර් එකක් එනවා. කැප්චර් එක පුරවගෙන ක්ලේම් කරන්න තියෙනවා. ඉතින් මේ බලන්න පුළුවන් මෙතන විනාඩි 5කට සතෝෂි 70ක් අපිට මෙන්න මේ බිට්කොයින් කෑෂ් දෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන එතේරියම් ගත්තොත් එතේරියම් උත් අපිට විනාඩි 5න් 5ට ක්ලේම් කරන්න පුළුවන්. ලයිට්කොයින් උත් අපිට විනාඩි 5න් 5ට ක්ලේම් කරන්න හැකියාවක් තියෙනවා. මේ බලන්න එතේරියම් නම් විනාඩි 5කට අපිට එතේරියම් 30ක් දෙනවා. ඒ වගේම තමයි අපි බලමු ලයිට්කොයින් කොච්චරක් හම්බ වෙනවද කියලා. ලයිට්කොයින් නම් මුලදී මම කිව්වා වගේ දවස් දෙකකට කලින් නම් ලයිට්කොයින් අපිට 500ක් හම්බුණා විනාඩි 5කට. දැන් නම් 250යි දෙන්නේ. ඉතින් ඉක්මන් කරන තරමට ඔයාලට මෙතනින් කොයින් ටිකක් ඉක්මනට හොයාගන්න හැකියාවක් තියෙනවා. මේවා මෙන්න මෙතන විනාඩි 5කට ලයිට්කොයින් 250ක් වගේ තමයි දෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන විත්ඩ්‍රෝ කරන විදිය මෙන්න මෙතන විත්ඩ්‍රෝ කියලා බටන් එකක් තියෙනවා. මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිය බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ විත්ඩ්‍රෝ අපේ තියෙන account balance එක. මගේ බිට්කොයින් 370ක් තියෙනවා. ඒ වගේම බිට්කොයින් කෑෂ් 5180ක් තියෙනවා. එතේරියම් 2070ක් තියෙනවා. ලයිට්කොයින් 7000ක් තියෙනවා. ඉතින් මම දැන් විත්ඩ්‍රෝ කරන්න හදන්නේ මගේ මේක පර්සෙප් account එකට. පර්සෙප් wallet එකට තමයි මම මේක විත්ඩ්‍රෝ කරන්න හදන්නේ. අනිවාර්යෙන් පර්සෙප් wallet එකක් තියෙන්න ඕනේ. පර්සෙප් wallet එකක් නැත්නම් මෙතන උඩ වැටෙන link එක ක්ලික් කරලත් ඔයාලට ඒ වීඩියෝ එක බලලා පර්සෙප් wallet එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මම පල්ලෙහා description එකේ දානවා link එක. එතනින් ඔයාලට පර්සෙප් wallet එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන විත්ඩ්‍රෝ කරන්න යන්නේ bitcoin cash ටික. බලමු අපි විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් වෙයිද කියලා. මෙතන තියෙන arrow mark එක ක්ලික් කරන්න ඕනේ. arrow mark එක ක්ලික් කරාට පස්සේ මේ වගේ තමයි අපිට පේන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා bitcoin cash address. මෙන්න මෙතන අපේ පර්සෙප් wallet එකේ තියෙන bitcoin cash address එක මෙන්න මෙතනට ගේන්න ඕනේ. ඉතින් ඒ හින්දා මම යනවා මගේ පර්සෙප් wallet එකට. මම ආවා මගේ පර්සෙප් wallet එකට. ඉතින් මගේ මෙතන bitcoin cash නම් පොඩ්ඩක්වත් නැහැ. මගේ දැන්ට තියෙන bitcoin තියෙනවා. ඒ වගේම ලයිට්කොයින් ඒ වගේම ලයිට්කොයින් තියෙනවා. ඒ වගේම Tron තියෙනවා. ඉතින් බලමු කොහොමද අපි මේ bitcoin cash address එක ගන්න කියලා. මෙන්න මෙතන deposit කියන link එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ටිකක් පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් bitcoin cash කියලා මෙන්න මෙතන තියෙනවා. bitcoin cash කියලා මෙන්න මේ link එකක් තියෙනවා. මෙන්න මේ link එක උඩ ක්ලික් කරාට පස්සේ මේක කොපි වෙනවා. ඊට පස්සේ අපි ආයි යන්න ඕනේ අපේ අතන withdraw කරන්න ඕන තැනට. මෙන්න මෙතන address කියන තැනට මේක අපි paste කරගන්න ගිහිල්ලා. ඊට පස්සේ මෙන්න මෙතන withdraw amount කියන තැන all කියලා දෙන්න. එතකොට අපිට අර තියෙන ගාන ඔක්කොම ටික අපිට withdraw කරගන්න හැකියාවක් තියෙන. ඊට පස්සේ මෙන්න මෙතන withdraw කියන බටන් එක ක්ලික් කරන්න. load වුණාට පස්සේ බලා ගන්න පුළුවන් withdrawal has been request. I will be sent to Persephone when the admin confirm it. ඒ කියන්නේ මෙයාලගේ admin එක confirm කරාට පස්සේ අපේ Persephone wallet එකට අපේ withdraw එක යනවා කියලා කියනවා. ඉතින් තාම තියෙන pending වල මම ඔයාලට පෙන්නන මම කලින් litecoin 10000ක් withdraw කරා. ඒකක් තියෙනවා මම මෙතන transaction වලට යන්නම්. transaction වලට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා withdraw කරා කියලා bitcoin cash 5180ක්. ඉතින් ඒ වගේම තමයි ටිකක් පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන complete කියලා confirm කියලා වැටලා තියෙනවා. මම litecoin 10000ක් withdraw කරපු එක. තාම දැන් මම bitcoin cash withdraw කරපු එක තාම pending වල තියෙන්නේ. ඉතින් මේකට පැය 24ක් වගේ කාලයක් යනවා. සමහරක් වෙලාවට ඊටත් වඩා අඩු වෙනවා. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම දුන්න wallet address එකට මෙන්න මේ කියන cash ප්‍රමාණය withdraw කරගන්න පුළුවන්. පල්ලෙන් තියෙන මගේ litecoin ප්‍රමාණය මම withdraw කරපු දැන් දවසකට කලින් withdraw කරේ. ඒක confirm කියලා වැටලා තියෙනවා. ඉතින් ඒ වගේම අපි බලමු මේක withdraw කරන්න පුළුවන් අවම ගාන. ඉතින් ආයි යන්න මෙන්න මෙතන withdraw කියන බටන් එක ක්ලික් කරන්න.
ක්ලික් කරලා පස්සේ ආයෙත් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු Bitcoin කොච්චර ප්‍රමාණයක් තියෙන්න ඕනේද කියලා withdraw කරගන්න. මෙයාලා කියනවා withdraw minimum withdraw එකක් අපිට ගන්න පුළුවන් BTC 5000.00005000කින් අපිට මෙන්න මේ withdraw එක ගන්න පුළුවන් කියලා කියනවා Bitcoin. අපි බලමු Bitcoin cash එක කොහොමද අපි withdraw ගන්න කියලා. මෙතනක් තියෙනවා Bitcoin cash එකත් අපිට minimum withdraw ගන්න පුළුවන් 5000කින් තමයි withdraw ගන්න පුළුවන්. ඉතින් මම දැන් Bitcoin cash එක ගත්තා, withdraw එකක් ගත්තා. Ethereum එකකින් මිනිමම් withdraw එක 5000යි. ඒ වගේම තමයි Litecoin එකේ මිනිමම් withdraw එක 10000කින් අපිට ගන්න පුළුවන්. ඉතින් 10000 ගන්නවා කියන එක easy දෙයක්. මම දවසෙන් තමයි අර ගත්ත 10000 withdraw කරගත්ත 10000 මම withdraw කරගත්තේ. ඉතින් මේ අද දවසට තමයි මම මෙන්න මේ 7000ක් ගත්තේ. ඉතින් දවසෙන් දවසට ඔයාලට Litecoin 10000ක් withdraw කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම පෙන්නනවා මගේ Percept wallet එකට ගිහිල්ලා ආයෙම ටිකක් පල්ලෙහාට ඇවිල්ලා පෙන්නන්න. මෙන්න මෙතන තියෙනවා Percept Spin කියලා අර වෙබ්සයිට් එකෙන් මෙන්න මෙතන Litecoin 10000ක් withdraw කරා කියලා මෙන්න මේ විදිහේ වැටලා තියෙනවා. ඉතින් ඒක බලා ගන්න පුළුවන්. මෙතන උඩක් තියෙනවා Litecoin වල 10000ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකේ වැඩ කරලා coin ටිකක් උපයා ගන්න. ඉතින් coin වල වටිනාකම මම කියලා දෙන්න ඕනේ නැහැ. ආයෙත් ඔයාලා දන්නවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් මම කියන videos වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.